වෝටර් බේස් දෙවැනි වීඩියෝ එකෙන් අදත් ඔයා මේකතු වෙලා ඉන්නේ SL Tech School channel එකත් එක්ක. ඉතින් කලින් වෝටර් බේස් වීඩියෝ එකේදී අපි කතා කරා මේ වෝටර් බේස් ස්ටෑන්ඩ් එක සහ වෝටර් බේස් ස්ටොක් කෝඩ් එක කියන දෙකක් පාවිච්චි නොකර අපි කොහොමද මේ දෙක සඳහාම තනි tint එකක් පාවිච්චි කරලා කොහොමද අපේ මේ දොර ජනෙල් වෝටර් බේස් කරගන්නේ කියන එක ගැන. ඉතින් මේ වීඩියෝ එකේදී ගොඩ දෙනෙක් කමෙන්ට් කරලා ඉල්ලලා තිබ්බා මෙන්න මේ වෝටර් බේස් ස්ටෑන්ඩ් එක සහ වෝටර් බේස් ස්ටොක් කෝඩ් එක කියන දෙකම පාවිච්චි කරලා කොහොමද අපි වෝටර් බේස් කරගන්නේ කියලා. ඉතින් මේ කියන්නේ ගැන අපිට වීඩියෝ එකක් ගේන්න කියලා ගොඩ දෙනෙක් ඉල්ලා තිබා. ඉතින් ඒ විදිහට තමයි අපි අද මේ වීඩියෝ එක ගෙනාවේ. ඉතින් මේ වගේම ඔයාලට ඕන කරන වීඩියෝ ගොඩක් අපේ channel එකේ තියෙනවා. ඉතින් ඔයාලට channel එකට ගියොත් ඒ වීඩියෝ බලා ගන්න පුළුවන්. ඔයාටම ඔයාගේ ගෙදර වැඩත් තනියම කරගන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් ඒ වගේම ඉස්සරහටත් අපි මේ වගේම වීඩියෝ ගේනවා. ඉතින් ඒ වීඩියෝ බලන්න channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න කියලා මතක් කරනවා. ඉතින් එහෙනම් වැඩි වෙලාවක් කතා නොකර දැන් අපි යමු අපේ වීඩියෝ එකට. ඉතින් මේක ගත්තාන් පස්සේ අපිට මේකෙදි වෝටර් බේස් ස්ටෑන්ඩ් එක සහ වෝටර් බේස් ස්ටොප් කෝඩ් එක කියන දෙකම පාවිච්චි කරලා වෝටර් බේස් කරගන්නේ කොහොමද කියන එක ගැන කතා කරන්නේ. එතකොට කලින් එකේ නම් මේ දෙක මික්ස් වෙලා ආපු එකක් පාවිච්චි කරේ. එතකොට මේකෙදි අපිට ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙනවා වෝටර් බේස් ස්ටෑන්ඩ් එක සහ වෝටර් බේස් ස්ටොප් කෝඩ් එක කියන මේ tint වර්ග දෙක. එතකොට වෝටර් බේස් ස්ටෑන්ඩ් එක ගත්තාන් පස්සේ මේක අපිට කැමති කලර් එකකින් මිලදී ගන්න පුළුවන්. ඒ කියන්නේ තේ එක්ක හෝ මහෝගනි හෝ අපිට අවශ්‍යතාවය අනුව කැමති කලර් එකකින් අපිට මේක මිලදී ගන්න පුළුවන්. ඒ වගේම වෝටර් බේස් ස්ටොප් කෝඩ් එක ගත්තාන් පස්සේ මේක අපිට ග්ලොස් එක සහ මැට් එක කියන දෙවිදියෙන් ගන්න පුළුවන්. ඉතින් මැට් එකක් ඕනේ අයට මැට් එකක් ගන්න පුළුවන්. ඒ වගේම ග්ලොස් එකක් අවශ්‍ය අයට ග්ලොස් එකක් ගන්න පුළුවන්. එතකොට මේකෙදි මේ tint වර්ග දෙකට අමතරව අපිට අවශ්‍ය වෙනවා මෙන්න මේ වගේ වෝටර් බේස් කරන පින්සලක් අවශ්‍ය වෙනවා. ඒ වගේම 80 120 180 400 මේ වගේ සෑන්ඩින් පේපර්ස් අවශ්‍ය වෙනවා. ඒ වගේම පොටි එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මේ කියන දේවල් ටික තමයි අපිට ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙන්නේ. ඉතින් මේ ටික ගත්තාම පස්සේ අපිට මේ කියන වැඩ ටික කරගෙන යන්න පුළුවන්. ඉතින් අපි පියවරෙන් පියවර බලමු කොහොමද මේක කරගන්නේ කියලා. ඉතින් කලින් වීඩියෝ එක බලපු අයත් මේකේ මූලික පියවර ටික දන්නවා. ඉතින් ඉදිරි පියවර ටික කොහොමද කරන්න කියලාත් මේකෙන් අවබෝධයක් ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේකෙදිත් අපි කලින් වීඩියෝ එකේදී වගේම අපිට මුලින්ම කරන්න තියෙන්නේ මේක ග්‍රයින්ඩරේට 80 වගේ කොලයක් දාලා ඉවරලා අපේ මේ දොර හෝ ජනේලය අපි මැද ගන්න ඕනේ. එතකොට 80 වගේ කොලයකින් මැදගෙන ඉවර වෙලා අපි මේ ග්‍රයින්ඩරෙන්ම 120 කොලයකින් අපි මේක මැද ගන්නවා. ඉතින් 120 කොලේ ග්‍රයින්ඩරේට නැතුව මේ වගේ හෑන්ඩ් සෑන්ඩ් එකට දාලත් අපිට මේක කරගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට මැද ගත්තාම පස්සේ අපි පොටි දැමීම කරගන්න ඕනේ. එතකොට අපිට මේක කඩතුළු තියෙන තැන්වල අපි පොටි දාලා ඉවර වෙලා අපි මේකේ කුඩා කඩතුළු තියෙන තැන් අපි මකා ගන්නවා. ඒ ටික මකාගෙන ඉවර වෙලා අපි විනාඩි 40ක් පැයක් හෝ ඊට වැඩි කාලයක් අපි මේක වේලෙන්න තියන්න ඕනේ. ඊට පස්සේ තමයි අපි මේක ආපහු 180 කොලෙන් කපා ගන්නෙ. එතකොට පොටි ගාලා ඉවර වෙලා අපි පැයක් හෝ ඊට වැඩි කාලයක් තියලා හොඳට වේලනකම් මේක තියන්න. ඊට පස්සේ එහෙම තියලා ඉවර වෙලා අපි මේක කපා ගන්නවා. ඉතින් පොටි අපිට මේ පේන්ට් කරන කලයකට ගැලපෙන කලයකින් මිලදී ගන්න පුළුවන්. එතකොට මේ පොටි එක පැයකට වැඩි කාලයක් තියලා අපි 180 කොලයක් හෑන්ඩ් සෑන්ඩ් එකට දාලා ඔයාලට මෙන්න මේ විදිහට වීඩියෝ එකේ පෙන්නන විදිහට මේ අපේ දොර හෝ ජනේලය හෝ සම්පූර්ණයෙන්ම අපි කපා ගන්නවා. එතකොට අර කඩතුල් තිබ්බ තැනුත් අපි පොටි දාලා හදලා තියෙන්නේ. එතකොට ඒවා කැපිලා එනකොට එක ගානකට මට්ටමකට ලෙවල් වෙලා එනවා. එතකොට ගොඩක් හොඳට මේ ලී අපිට සකස් කරගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට සකස් කරගත්තාම පස්සේ අපි මේකේ පළවෙනි කෝට් එක ගා ගන්නවා. එතකොට අපි මේකෙදි වෝටර් බේස් ස්ටෑන්ඩ් එක අරගෙන ඉවර වෙලා අපි භාජනයකට දාගෙන ඉවර වෙලා අපි මේකේ පළවෙනි කෝට් එක ගා ගන්නවා. ඉතින් භාජනයකට දාගන්න කලින් මේක අපි හොඳට මික්ස් කරගන්න ඕනේ. ඒ කියන්නේ බොටල් එකේ ඇවිල්ලා අපි එක තැනක තියලා තියන්නේ. ඊට පස්සේ මේක පාවිච්චියට පෙර අපි මේක මික්ස් කරගන්න ඕනේ. එතකොට අපිට මොකක් හරි පාවිච්චි කරලත් පුළුවන් මේක ඇතුළත හොඳට කැලැත්තෙන විදියට මේක මික්ස් කරගන්නවා. ඊට පස්සේ අපි මේකේ පළවෙනි කෝට් එක ගා ගන්නවා. ඉතින් වීඩියෝ එකේ පේන විදියට ඔයාලට මේ විදියට මේකේ පළවෙනි කෝට් එක මුළු අපේ ජනේලය හෝ දොර පුරාම ගා ගන්න පුළුවන්. ඉතින් ඒ විදියට ගාගත්තාම පස්සේ මේක අපි පැය 4ක කාලයක් අපි වේලීම සඳහා තියාගන්න ඕනේ. ඉතින් මේකෙදි අපි ගන්න තේක්ක කලර් එකක්. එතකොට මේක ඔයාලට කැමති කලරයකින් ගන්න පුළුවන් අර මං කලින් කිව්වා වගේම. එතකොට ඒක අරගෙන ඉවරලා අපි පළවෙනි කෝට් එක මෙන්න මේ පෙන්නපු විදිහට අපි ගා ගන්නවා.
ඉතින් ඊට පස්සේ මේක වේලෙන්ඩ මංගර කලින් වගේ පැයකට වැඩි කාලයක් තියාගන්න ඕනේ. එතකොට හොඳටම වේලෙන තරමට තමයි මේක හොඳ. ඉතින් එහෙම වේලෙන්ඩ තියලා ඉවර වෙලා තමයි අපි දෙවෙනි කෝට් එකට යන්නේ. ඉතින් දෙවෙනි කෝට් එකට යන්න කලින් අපි මේක නැවතත් 400 වගේ සෑන්ඩින් පේපරයක් පාවිච්චි කරලා නැවතත් හෑන්ඩ් සෑන්ඩ් එක පාවිච්චි කරලා අපි මෙන්න මේ විදිහට කපා ගන්නවා. ඉතින් පළවෙනි කෝට් එක උඩින් මේ විදිහට කපා ගත්තාම පස්සේ තමයි අපි දෙවෙනි කෝට් එක ගන්න. එතකොටත් වෝටර් බේස් ස්ටේන් එකෙන්ම අපි අර කලින් විදිහටම මේක මුළු ජනේලය හෝ දොර පුරාම අපි ගා ගන්නවා. ඉතින් ඒ විදිහට ගාගත්තාම පස්සේ ඔයාලට වීඩියෝ එකේ පේන විදිහට මේක සකස් කරගන්න පුළුවන්. ඉතින් කලින් තිබ්බ කලයකට වැඩි කල එකක් එනවා මේ දෙවෙනි කෝට් එක ගන්නකොට. එතකොට මේක හොඳට ගෑවිලා තියෙන්නේ. අපි අතින් මේ ගෑරිච්ච තැන් තියෙනවනේ ඒවා ගෑවිලා ඒ වගේම මේක ලියට තවත් හොඳ පෙනුමක් දීලා දෙවෙනි කෝට් එක ගන්නකොට එනවා. ඉතින් මේ කියපු විදිහට අපිට මේක සකස් කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට කරගත්තාම පස්සේ අපිට ඊළඟ පියවරට යන්න තියෙන අපේ টොප් කෝට් එක ගන්න පියවරට. ඉතින් টොප් කෝට් එකට යන්න කලින් අපි මේක නැවතත් 400 වගේ සෑන්ඩින් පේපර් එකක් පාවිච්චි කරලා කපා ගන්න ඕනේ. එතකොට අපි මේ දෙවෙනි කෝට් එක ගෑවහම පස්සේ 400 වගේ සෑන්ඩින් පේපර් එකකින් නැවතත් අපි මේක කපා ගන්නවා. එතකොට ගොඩක් සිනිදුව කපා ගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට කපාගෙන ඉවර වෙලා අපි টොප් කෝට් එක ගා ගන්න යනවා. එතකොට අපි මේ টොප් කෝට් එකත් අපි බොටල් එක අරගෙන ඉවර වෙලා මේක හොඳට අර කලින් බොටල් එකේ වගේම මික්ස් කර ගන්න ඕනේ. එතකොට එහෙම මික්ස් කරගෙන ඉවර වෙලා අපි භාජනයකට දාලා මේකෙන් 120ක් අපි මේකට වතුර එකතු කරන්න ඕනේ. ඒ කියන්නේ මෙලම් භාජනයකට දාගෙන අපි 120ක ප්‍රමාණයක් අපි වතුර එකතු කර ගන්නවා මේ টොප් කෝට් එකට. ඊට පස්සේ වතුර එකතු කරගෙන මේක නැවතත් හොඳට මික්ස් කරගෙන ඉවර වෙලා තමයි අපි මේක ගා ගන්න. එතකොට වීඩියෝ එකේ පෙන්වන විදිහට මෙන්න මේ විදිහට ඔයාලට මේක ගා ගන්න පුළුවන්. ඉතින් කලින් කිව්වා වගේම මුළු ජනේලය පුරාම හෝ දොර පුරාම අපි මේක මේ විදිහට ගා ගන්නවා. ඉතින් මේකෙදි මම කලිනුත් කිව්වා টොප් කෝට් එක අපිට ග්ලොස් එක හෝ මැට් එක විදිහට ගන්න පුළුවන්. එතකොට මැට් එකට කැමති අයට ඒක ගන්න පුළුවන්. ඒ වගේම ෂයින් එකකට වගේ කැමති අයට ග්ලොස් එක අරගෙන මේක ගා ගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට පළවෙනි කෝට් එක මෙන්න මේ විදිහට ගාගත්තාම පස්සේ තමයි අපේ මේ දෙවෙනි කෝට් එකට යන්න තියෙන්නේ. එතකොට දෙවෙනි කෝට් එකට යන්නත් කලින් අපි ආපහු අර 400 වගේ සෑන්ඩින් පේපර් එකකින් ආපහු කපා ගන්න ඕනේ අපි මේක. ඉතින් ඒ විදිහට කපා ගත්තාම පස්සේ අපේ සම්පූර්ණ ජනේලය හෝ දොර අපි දෙවෙනි කෝට් එක මෙන්න මේ විදිහට ගා ගන්නවා. ඉතින් මේක අපිට පින්සලක් පාවිච්චි කරලා මේ විදිහට ගා ගන්න පුළුවන්. ඕනම කෙනෙක්ට මේක කරන්න පුළුවන් පහසුවෙන් මේ කියපු පියවර එක. එතකොට මේක හොඳට අපිටම තනියම මේක වෝටර් බේස් කරගන්න පුළුවන්. ඉතින් ඒ විදිහට දෙවෙනි කෝට් එකත් මුළු අපේ දොර පුරාම ගා ගන්නවා අපි. එතකොට මේකෙදි ඔයාලට මම කිව්වා කලිනුත් ග්ලොස් එක අපි පාවිච්චි කරේ. එතකොට මේකෙදි මෙන්න මේ වගේ ෆිනිෂින් එකකට අපිට මේ දොර සකස් කරගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට මූලික අවබෝධයක් ඇති මේක කොහොමද කරගන්නේ කියන එක ගැන. ඉතින් මේ විදිහට ගාගත්තාම පස්සේ ඔයාලට වේලුනහම පස්සේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. එතකොට හැම වෙලේම අපි මේ ටින්ට් එකක් ගාලා ඉවර වෙලා අපි හැම වෙලේම පැය 4ක අතර කාලයක් තියන්න ඕනේ මේක හොඳටම වේලෙන්න. ඒ කියන්නේ ස්ටේන් එක නම් පළවෙනි කෝට් එකෙන් පස්සේ පැය 4ක් තියෙනවා. ඒ වගේම දෙවෙනි කෝට් එකෙත් ඒ විදිහටම තියෙනවා. ඊට පස්සේ টොප් කෝට් එක ගාලත් තියෙනවා. ආපහු අවසාන වශයෙන් টොප් කෝට් එක ගාලත් අපි මේ පැය 4ක කාලෙකුත් තියෙනවා. ඉතින් පැය 4ක් නෙමෙයි ඊට වැඩි කාලයක් තියෙනවා නම් ඒත් හොඳයි. මේක හොඳට වේලෙන්න තරමට තමයි ගොඩක්ම හොඳ. ඉතින් ඒ විදිහට හැම අවස්ථාවකදීම වේලෙන්න තියලා ඉවර වෙලා අපි අරගෙන ආපහු මේක කපලා ගා ගන්න ඕනේ. ඉතින් මේ කියන පියවර ටික ඒ විදිහට කරොත් ඔයාටත් තනියම ඔයාගේ ගෙදර වෝටර් බේස් කරගන්න පුළුවන්. ඒ වගේම අපි ඉස්සරහටත් ගෙන මේ වගේ වීඩියෝ බලන්න channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න කියලා මතක් කරනවා. ඉතින් එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු බලාපොරොත්තු වෙමින් අදට අපි මේ වීඩියෝ එකෙන් සමුගන්නවා. සුබ දවසක්.